iBond කියලා සාදරයෙන් පිළිගන්නවා. අදත් ඊමානික YouTube channel එකට මගේ යාළුවෝ සියලු දෙනාම. ඉතින් මම ඔයාලට අදත් අරන් ආවේ solana coin earn කරගන්න පුළුවන් සම්පූර්ණයෙන්ම නොමිලේ වෙබ්සයිට් එකක්. ඉතින් ඔයාලට මේ වෙබ්සයිට් එකේ කරන්න තියෙන ක්ලේම් කරන්න විතරයි. ඉතින් ක්ලේම් කරන මේ වගේ jobs හරිම ලේසියෙන් ඔයාලට කරන්න පුළුවන්. හැබැයි ඔයා වැඩ කරන විදිහට ඔයාගේ වීඩියෝ ඔයාගේ wallet එකකම ලබා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ යන කලින් පුංචි මතක් කිරීමක් තියෙනවා. හැමදාමත් මතක් කරනවා වගේ ඔයාලා තවම channel එක subscribe කරපු නැති අලුත් කෙනෙක් බලනවා නම් දැම්මම අපිත් එක්ක එකතු වෙන්න channel එක subscribe කරන්න ඒ වගේ bell icon එකත් all කරලා තියාගන්න. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් ඔයාලට මේ විදිහට ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් site එකේ නම තමයි olefacet4u කියන site එක. site එකේ link එක මම පල්ලෙහාට comment section එකෙන් pin කරලා දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් එතනින් ගිහලා site එක මේ විදිහට බලා ගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් site එක මේ විදිහට පල්ලෙහාට ආවම ඔයාලට balance එක පෙන්නනවා. ඒ වගේම තමයි ඔයාගේ විනාඩි 3කට පාරක් ඔයාගේ සතෝෂි 743ක ප්‍රමාණයක් ඔයාලට මේක එක claim එකකින් ලබා ගන්න පුළුවන්. ඉතින් දවසකට claim මාර 10ක් ලබා දෙනවා. ඉතින් ඔයා මේ විදිහට ඊට පස්සේ කරන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා click here to prove you are a human කියන තැන. මෙන්න මේක උඩ click කරන්න. මේක උඩ click කරාට පස්සේ අපිට එන්නේ යාළුවනේ පොඩි short link එකක්. ඉතින් අපි මේ short link එක අනිවාර්යයෙන්ම කරගන්න ඕනේ මේ විදිහට. යාමනොත් ඔබ captcha එක මේ විදිහට ටික් එක දාගන්න. ටික් එක දාගෙන මෙතන click here to continue කියන උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ countdown එකක් කරනවා තප්පර 7ක. මේ තප්පර 7 වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න get link කියලා තියෙනවා. මෙන්න මේක උඩ click කරන්න. නැවතත් ඔයාලට I am not robot captcha එක මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන උඩ click කරලා මේක උඩ ටික් එක දාගෙන click here to continue කියන තැන නැවතත් click කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් තප්පර 10ක මේ වගේ ඔයාලට countdown එකක් යනවා. ඉතින් මේ countdown එක කරන අනිවාර්යයෙන්ම ඔයාලා මෙතන ඉන්න ඕනේ. මේ countdown එක උනාට පස්සේ ඔයාලට බලා ගන්න මෙතන get link කියලා තියෙනවා. මෙන්න මේක උඩ click කරන්න. click කරාට පස්සේ යාළුවනේ මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් නැවතත් තියෙනවා ඔයාලට මේක මේ විදිහට thank you කියලා වැටෙනවා. ඊට පස්සේ ඔයා මේ විදිහට නැවතත් පල්ලෙහාට යන පල්ලෙහාට ගිහිලා ඔයාගේ මෙන්න මෙතන your wallet address කියන එක උඩ ඔයාගේ first pay account එකේ තියෙන මෙන්න මේ විදිහට ඔයා ගිහිල්ලා deposit යන්න. deposit ගියාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් පල්ලෙහාටම ගිහිල්ලා ඔයාගේ solana wallet address එක මෙන්න මේ විදිහට මෙතන copy කරගෙන නැවතත් site එකට ගිහිල්ලා මෙන්න මෙතන paste කරගන්න. මෙතන paste කරගත්ත පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන I am human කියලා තියෙනවා. මේක උඩ click කරලා මේ captcha එකත් ඔයා හරියට fill කරගන්න ඕනේ. ඉතින් අදාළ රූප ටික આવොත් මෙන්න මේ විදිහට ඒ රූප ටික තෝරලා දීලා මෙතන verify කරගන්න. verify කරාට පස්සේ ඔයාලා ඊළඟට තියෙන anti bot එකක්. මේ anti bot එකේ තියෙන වචන මෙතනින් හරියටම ඔයාලා තෝරලා දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්නවා තප්පර 5ක මේ වගේ countdown එකක් යනවා. මේ countdown එක වුණාට පස්සේ අපිට තියෙන්නේ අපේ reward එක ගන්න විතරයි. මෙන්න මෙතන ඔයා get reward කියන තැන උඩ click කරන්න. click කරාට පස්සේ ඔයාලා බලා ගන්නවා සතෝෂි 743ක ප්‍රමාණයක් අපේ percent pay account එකට send කරා කියලා. ඉතින් යාළුවනේ මේක high paying වෙන site එකක්. lem site එකක්. ඉතින් ඔයාලට පුළුවන් එහෙනම් මේක මේ විදිහට වැඩ කරන්න. ඉතින් අපි බලමු අපේ first pay account එකට ගිහිල්ලා මේ අපේ අදාළ සල්ලි ටික ආවද කියලා. මම යනවා overview ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් සතෝෂි 743ක ප්‍රමාණයක් අපට ලැබිලා තියෙනවා normal payment විදියට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේක වැඩ කරන් තින්නේ. ඉතින් හරිම ලේසි claim site කියන්නේ. ඉතින් ඔයාලට ඉන්නේ ඇවිල්ලා මේ විනාඩි 3 තුනට මේ claim මාර 10 ඔයාලට claim කරගන්න විතරයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙන්න මෙතන referral link එක තියෙනවා share කරලා 110ක referral commission එකකුත් ගන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති නම් මේක share කරලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි කැමති කෙනෙක් ඉන්නවා නම් වැඩ කරන්න පුළුවන්. ඒ වගේම තමයි යාළුවනේ මෙයාලගේ තියෙන facet site ඔයාලට බලා ගන්න. මෙන්න මේවලත් ඔයාලා click කරලා ගිහලා මේවත් ඔයාලට එකතු කර ගන්න පුළුවන් මේ cryptocurrency ටික. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි අද වැඩ කරන් තින්නේ. ඉතින් මම ඔයාලට මේ වෙන site ගේන අතරේ මේ වගේ claim site අරන් එනවා. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් ඔන්න කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි යාළුවනේ ඔයාලට තව දෙයක් පෙන්වන්න තියෙනවා. ඉතින් මම මේ site එකක් අරන් ආව යාළුවනේ deposit site එකක් අලුත්ම site එකක්. ඉතින් ඔයාලට බලා ගන්න මම බිඳුර එක අද ගත්ත යාළුවනේ TRX 58.01ක ප්‍රමාණයක් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින්. ඉතින් මම නැවතත් මේක TRX 50ක ප්‍රමාණයක් deposit කරගත්තා. ඉතින් මතක තියාගන්න මට ඔයාලට පෙන්වන්න ඕනේ. ඔයාලා deposit කරන්න ගියාට පස්සේ මෙන්න මේ 115 මේ දවසට 115 plan එකෙන් ඔයාලට පුළුවන් ඉන්වෙස්ට් කරන්න. ඉතින් 110 නේ 115න් කරන්න. එතකොට ඔයාලට වැඩි ප්‍රමාණයක් මේකේ පොලියක් ගන්න පුළුවන්. ඉතින් හොඳට withdraw දෙන අලුත්ම site එකක් ඔයාලට පුළුවන් කරපු කෙනෙක් නම් නැවතත් ඔයාලට දෙවෙනි පාරත් මේක කරන්න පුළුවන්. ඉතින් හොඳ site එකක් මොකද double site නෙවෙයි මේවා. ඉතින් මේවා කාලයක් තිස්සේ ගෙවනවා. ඉතින් ගොඩක් කල් කරන්න නැතුව ඔයාලට පුළුවන් මේක site එක ඊයේ ආපු නිසා ඉතින් ඔයාලට පුළුවන් අනිවාර්යෙන් දවස් මේක කිහිපයක් දුවනවා 10ක් 15ක් අනිවාර්යෙන් දුවයි. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් මේකේ වැඩ කරන්න. ඉතින් ගන්න අනිවාර්ය රිස්ක් එකක් ගන්න වැඩ කරන්න. හැබැයි යාළුවනේ ඔයාලට profit එක 100ට මෙන්න මේ ගාන යන්න එපා. මේ
දවස් 7කට යන්න එපා. මේ පුළුවන් නම් මේ දවසේ ප්‍රොෆිට් එක ඔයා යන්න. ඉතින් මේ 110කට යන්නේ නැතුව ඔයාට ලාභයි මෙන්න 115කට ගියා නම්. ඉතින් මම මේක කරපු වීඩියෝ එක සම්පූර්ණ වීඩියෝ එකේ ලින්ක් එකත් පල්ලෙහා දාලා තියන්නම්. කරපු නැති කෙනෙක් නම් අනිවාර්යෙන්ම ඔයාලා ඉල්ල දැන් මම කරන්නේ ඉතින් ප්‍රොෆිට් එකක් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක ඔච්චරයි. ඉතින් ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඉතින් සයිට් දෙකේම ලින්ක් දෙක මම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් දාලා තියනවා. ඔයාලට පුළුවන් ඉතින් ඒවල වැඩ කරන්න. එහෙමනම් යාළුවනේ ඔයාලට සුබ දවසක්. good luck.